හරි, අපි අද IPL challenge එකක් ගහමු. Mumbai Indians KKR challenge එකක් තමයි තියෙන්නේ. බෝල 12ට ලකුණු 31ක් ගහන්න ඕන. එක බැට්ස්මන් කෙනෙක් ලකුණු 50ක් ගහන්න ඕන සහ විකට් දෙන්න බෑ. ඕක තමයි චැලෙන්ජ් එක. හරි, අපි මුලින්ම බදෝනි සහ හෙන්රික්ස් තෝරගමු. බෝල් ගන්න වරුණ චක්‍රවර්ති. බලමු මුල්ම බෝලේ. මුල්ම බෝලේ ලකුණු 6ක්. ආයුෂ් බදෝනි. දෙවෙනි බෝලේ බලමු. දෙවෙනි බෝලේටත් ලකුණු 6ක්. අම්පයා. දැන් තුන්වෙනි බෝලය. තුන්වෙනි පන්දුවට ලකුණු 6ක්. බදෝනි. I tell you what, he uses the crease well to clear the spinners. Varun Chakravarthy. Shouts of catch it, but nobody will. That's six runs. 6ක් ලබා ගන්නවා ආයුෂ් බදෝනි. මුල් බෝල හතරම ලකුණු 24යි. තව ලකුණු 7යි ඕන චැලෙන්ජ් එක ඉවර කරන්න. බලමු පස්වෙනි බෝල. පස්වෙනි බෝලට එක ලකුණයි. Nice throw straight to the top of the stumps. හයවෙනි බෝලේ. Very well played. Just working on the field where the gaps are. හයවෙනි බෝලේට ලකුණු ලබා ගන්න ඇති කියනවා. ඔව්, no run, no run. බලමු දෙවෙනි ඕවරය පටන් ගන්නවා. බෝල 6යි ලකුණු 6යි. බදෝනි ලකුණු 5ක් ලබා ගන්නවා ලකුණු 50 සම්පූර්ණ කිරීමට. බලමු දෙවෙනි ඕවරේ පළවෙනි පන්දුව. බදෝනි එක ලකුණක් ලබා ගන්නවා පළවෙනි පන්දුවෙන්ම. චැලෙන්ජ් එක ගන්න තව ලකුණු 5යි ඕන. බදෝනිට 50 ගහන්න තව ලකුණු 4යි ඕන වෙන්නේ. බලමු කොහොම කරයිද කියලා. Oh, that's good. Not good if you're a batsman. Miss ball. Bowlers can actually get extra bounce by bowling cutters on this pitch. දෙවෙනි ඕවරේ තුන්වෙනි පන්දුව. එක ලකුණක් ලබා ගන්නවා. Oh, he's thrown it දැන් wide. අවස්ථාව බදෝනිට. ලකුණු 50 ගන්න ලකුණු 4යි, චැලෙන්ජ් එක ඉවර ගන්න ලකුණු 3යි. මොකද වෙන්නේ? ඩොට් බෝලයක්. තව බෝල දෙකයි ඉතුරු තියෙන්නේ. මොකක් වෙයිද? Nobody's chasing that. That's going to be a terrific four. ලකුණු හතරක් ලබා ගන්නවා. චැලෙන්ජ් ඉවර කරනවා. බදෝනි සමග ලකුණු 50 වාර්තා කරනවා. මුම්බායි ඉන්දියන්ස් කණ්ඩායම චැලෙන්ජ් එක කම්ප්ලීට් කරනවා. රිවර්ඩ් කොයින් 50යි XP 15යි විරාට් කොහ්ලිගේ ජර්සියක් සහ හරි, අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. එහෙනම් ගුඩ් බයි හැමෝටම..